ආයිබෝවන් කියලා පිළිගන්නවා දත්ත ඕගොල්ලන් හැමෝම. අද මම ඕගොල්ලන්ට අරගෙන ආවා අපේ දරුවන්ගේ කෑමෙන් වගේම අපි දරුවන්ගේ බර ගැන හිතනවා, කෑම ගැන හිතනවා, හොඳ පෝෂණයක් දෙන්න. ඒ වගේම අපි හිතන්න ඕන අපේ දරුවන්ගේ මනසත් නියම විදිහට නිසියාකාරව පෝෂණය කරන්න. ඒ කියන්නේ දැන් තියෙන රටාවත් එක්ක හරිම තරඟකාරී තත්ත්වයක් තමයි පාසලේ සමාජයේ මේ හැමතැනකදීම දරුවන්ට දකින්න ලැබෙන්නේ. ඉතින් අපි දරුවන්ව පුරුදු කරන්න ඕනේ දිනන පරදින දෙකම එක හා සමානව සමසිතින් දරා ගන්න. මොකද ගොඩක් වෙලාවට දිනන්න කිව්වට දරුවට පෙරදුම බාර ගන්න අපි බොහෝ වෙලාවට උගන්වලා නැහැ. එහෙම අවස්ථා අපිට ටිකේ ඕන තරම් දකින්න තිබුණා. මොකද පුංචි දරුවෝ කිසිම දෙයක් නොතේරෙන පුංචි දරුවෝ ශිෂ්‍යත්ව විභාගේ ඒ විවර වුණාට පස්සේ ඒන ප්‍රතිඵලත් එක්ක ඒගොල්ලන්ට දරා ගන්න බැරුව තමන්ගේ ජීවිතයට පවා හානි කරගන්න අවස්ථා තිබ්බා. ඉතින් මේ තත්ත්වෙට ඇති වෙලා තියෙන ඇත්තටම අම්මලා විදිහට අපි දරුවට දිනුම පෙරදුම දෙකම එක හා සමානව දරා ගන්න උගන්වලා නැහැ. දිනන්න වගේම පරදිනවා කියන එකක් දරුවට කියලා දීලා නැහැ. ඉතින් ඒක අපි අපේ දරුවන්ට මං හිතනවා මාත් එක්ක ඉන්නේ ගොඩක් අවුරුදු 5ට අඩු පුංචි දරුවෝ. ඉතින් මේ වයසේදී තමයි අපි දරුවන්ට හැම දෙයක්ම හොඳ විදිහට කියලා දෙන්න අපිට පහසුම වයස. ඉතින් අපි පටන් ගමු අපේ දරුවන්ගේ මනසත් පෝෂණය කරන්න කෑමෙන් පෝෂණය කරනවා වගේම. අපි හැමෝම කැමති අපේ දරුවෝ හැම දෙයකින්ම ජය ගන්නවට. නමුත් හැමදාම හැමෝටම දිනන්නත් බෑ. හැමදාම හැමෝම පරදින්නෙත් නැහැ කියන එක දරුවන්ට පුරුදු කරලා එක කියලා දීලා තියෙන්න ඕනේ. මොකද ඒ දෙකම එකම විදිහට දරා ගන්න ශක්තියක් දරුවන්ට ඇති කරන්න ඕනේ. ඒ වගේම තමයි ගෙදරින් නිතරම තල්ලු කරන්නේ දිනන්න කියලා. ඉතින් දිනනවා කියන එක වරදක් නෙමෙයි. දිනන්න එහෙම කියන එක වරදක් නෙමෙයි. වරදවා වටහා ගන්න එපා. නමුත් අපි හැමෝටම දිනන්න පුළුවන් වුණත් බැරි වුණත් ඒ දෙකම ජය පරජුම දෙකම අපි එක හා සමානව එක විදිහට දරා ගන්න දරුවන්ට පුංචි කාලේ ඉඳන්ම පුරුදු කරන්න ඕනේ. එහෙම නැති වුනහම ඕගොල්ලන්ට පේනවා දැන් සමාජයේ ගොඩක් අය දිනන්න නොකරන දෙයක් නැහැ. ඉතින් ඒ தත්ත්වෙට අපි යන්නේ නැතුව අපි අපේ විදිහට අපේ දරුවන්ට පුරුදු කරන්න ඕනේ මේ දෙකම දරා ගන්න පුළුවන් වෙන්න. මම මේ ටිකේ දෝනිට පුරුදු කරේ මෙන්න මේ විදිහට. ඕගොල්ලන්ට මේ වෙනුවට චෙස් බෝඩ් එකක් ගන්න පුළුවන්, දාම් බෝඩ් එකක් ගන්න පුළුවන්. ඊටත් තම නැත්තම් වෙන ඕනම විදිහකට ඕගොල්ලන්ට හොඳයි කියලා හිතෙන විදිහට දරුවට පුරුදු කරන්න පුළුවන්. මොකද දෝනිත් ගොඩක් දිනන්න කැමති කෙනෙක්. ඉතින් පරදිනකොට දුක හිතෙනවා. ඒ හේතුව මුල් කරගෙන තමයි මම මේ විදිහට එයාට දිනන පරදින එක අපිට හැමදාම කරන්න බෑ, හැමදාම වෙන්නෙත් නැහැ කියන එක මම එයාට මේකෙන් ඔප්පු කරලා පෙන්නවා. ඉතින් මොකද මෙතනදී ඕගොල්ලන්ට ඉනිමකට අහු වෙනකොට අපි දන්නවා උඩට යන්න නයා ළඟට යනකොට පහළට යන්නත් වෙනවා. ඉතින් ඒක සමව එයාට දරා ගන්න මම මේ ටිකේ උදව් වුණා. එයා ඒකෙන් ඉගෙන ගත්තා හැමදාම දිනන්නත් හැමදාම පරදින්නෙත් නැහැයි කියන එක. ඉතින් දරුවට පරදින්න කියලා කියන්න නෙමෙයි මම කියන්නේ. දිනන එක වුණත් අපේ තියෙන හැකියාවන් වලින්, අපේ දක්ෂතාව වලින්, අපේ නිර්මාණශීලීත්වය වැඩි කරගෙන ඒ වගේ දිනන්න තමයි අපි දරුවට පුරුදු කරන්න ඕනේ. ඒ වගේම අනිත් අය කරන දේවල් බලාගෙන ඒ දේවල් අපි කරන්න ඕනේ කියලා එයාලට වැඩි ඉස්සරහට අපි යන්න ඕනේ කියලා දරුවන්ට උගන්වන්න නැතුව දරුවන්ගෙම තියෙන දක්ෂතාව වලින් හැකියාවන් දියුණු කරගෙන ඉස්සරහට යන්න කියලා දෙන එක ගොඩක්ම වටිනවා. ඒ වගේම මේ සම්බන්ධව මම හිතනවා මාත් එක්ක ඉන්න සමහර අම්මලාට අපිට වැඩි අත්දැකීම් ඇති, අපිට වැඩි දරුවෝ ඇති. ඉතින් ඒ දරුවන්ගෙන් ලැබපු අත්දැකීම්ත් එක්ක මම ආදරෙන් ආරාධනා කරනවා ඕගොල්ලන්ගේ අත්දැකීම් අපිත් එක්ක බෙදා ගන්න. ඒක මට ඒ වගේම මේක බලන අනිත් අම්මලා හැමෝටම ඒ දරුවට ගොඩක්ම ප්‍රයෝජනවත් වෙයි. ඕගොල්ලන්ට පුළුවන් නම් ඕගොල්ලන්ගේ අත්දැකීම් අපිත් එක්ක වීඩියෝ එකේ යටින් කමෙන්ට් එකක් විදිහට බෙදා ගන්න කියලා ආදරෙන් ඉල්ලනවා. සාමාන්‍ය විදිහට අනිත් හැමෝම හිතන විදිහට හිතන්නේ නැතුව අපි වෙනස්ම විදිහට හිතලා එක දරුවෙක් සාමාන්‍ය දරුවෙක් සමාජයට දෙනවට බැලුව වෙනස්ම දරුවෙක් හැම කෙනෙකුටම ලොකු පොඩි කාටත් ආදර්ශමත් වෙන විදිහට අපේ දරුවන්ව හදලා සමාජයට දෙමු. ඒක තමයි අපිට කරන්න පුළුවන් ලොකුම දේ අම්මලා විදිහට.
අපි ගොඩාක් හිතනවා අපේ දරුවන්ගේ කෑම ගැන, බර ගැන. ඉතින් අපි ඒ දෙක ගැන වගේම මේ ගැනත් හිතන්න කාලයක් දැන් තියෙන්නේ. ඉස්සරට වැඩිය දැන් ගොඩක් ලොකු තරඟකාරීත්වයක් තියෙනවා. සමාජයේ ඉස්සරටත් වැඩිය ගොඩක් දූෂණය වෙලා. ඉතින් අපිට අපේ දරුවෝ ගැන හරි තීරණ හරි විදිහට ගන්න වෙලා තියෙනවා. ඒකට අපිට පුංචි කාලේ ඉඳන්ම මුල පුරන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් මේ තමයි හොඳම වයස. අවුරුදු 5ට අඩු පුංචි බබාලා ඉන්නවනම් ඒ තමයි හොඳම වයස. අවුරුදු 3-4 අපිට මේ වයසේදී දරුවන්ට යමක් තේරුම් කරන්න, යමක් කියලා දෙන්න හරි විදිහට පුළුවන් කාලයක්. ඉතින් එහෙනම් මම හිතනවා ඔයගොල්ලන්ට අත්දැකීම් තියන අය අපිත් එක්ක අත්දැකීම් බෙදාගනි. ඒ වගේම අවශ්‍ය අයට තව මේ වගේ අපි වීඩියෝ ඉදිරියේදී මාසෙකට කීපයක්ම කරමු. කෑම වගේම මේව ගැන අපි කතා කරමු. අපේ අත්දැකීම්, අපේ අදහස් බෙදාගමු. දිනම පෙරදුම දෙකම සමසිතින් දරා ගන්න දරුවන්ට අපි උගන්වලා, ඒ වගේම දිනන එක හැමදාමත් අපිට දිනන්න බෑ වගේම හැමදාම අපි පරදින්නෙත් නෑ කියන එක දරුවන්ට කියලා දීලා ඉස්සරහට අපි දරුවාම මේ සම්බන්ධවත් හොඳ මනසක් නිර්මාණය කරලා දරුවාම ඉස්සරහට අරගෙන යමු. එහෙනම් ආයමත් දවසක ඕගොල්ලන්ට මේ වගේ වීඩියෝ වලින්, ඒ වගේම කැම වලින් එන්න බලාපොරොත්තු වෙනවා. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඕගොල්ලන් හැමෝටම.